තාක්ෂණය ගනාගතය හබෑන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා ස්මක්ස්ට එක තින තවත් වීඩියකට. ඉතින් අද වීඩියෝ අපි කතා කරන්නේ ඔයාලා ගොඩක් ඔයාලට ඉන්න පර්චස් එහෙම නැත්නම් ගොඩක් ඔයාලට මේ පාවිච්චි කරන අපි ගේම් ප්ලේ කරනකොට බැටල් රොයල් ගේම්ස් ඉතින් මේවා ප්ලේ කරනකොට ඒකේ තියෙන ඉන්න පර්චස් එහෙම නැත්නම් උදාහරණයක් විදිහට ෆ්‍රී ෆයර් ගේම් එකේ ජෙම් වගේ දේවල් ගන්න නම් টොප් අප් කරනවා කියනවා. ඉතින් මේ වගේ টොප් අප් කරන්න තමයි ගොඩක් කට්ටිය මේ ඩයලොග් සිම් එකේ මුදල් ගෙවීම් කටයුතු කරන්නේ Google Play Store එක හරහා. ඉතින් මේ Google Play Store කරා මෙහෙම කරනකොට මම පොඩක් payment methods වලට ගිහිල්ලා පෙන්නන්නම් මගේ. මෙන්න මේ වගේ dialog unavailable කියලා වැටලා තියෙනවා. ඉතින් මම දන්න තරමින් Airtel sim එකනොත් මේ වුණාට මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් කොහොම හරි මෙන්න මේ sim එක ප්‍රශ්නයක් නෙමෙයි. මෙන්න මෙතන unavailable කියලා වැටලා තියෙනවා. මෙන්න මේක unavailable කියලා වැටලා තියෙනකොට අපිට මොකක් හරි in app purchase වෙන්න පුළුවන්. මේ Google Play Store එකේ app එකක් මිලදී ගැනීමක් වෙන්න පුළුවන්. මේ කිසිම දෙයක් අපිට කරන්න බෑ මේක unavailable තියෙනකොට. ඉතින් ගොඩක් කට්ටිය කරන්නේ මෙතන මේ පහළ තියෙනවා more payment settings කියලා. අන්න එතනට ගිහිල්ලා මේක මේ ආපහු මේක remove කරලා ආපහු මේක add කරන එක තමයි කරන්නේ. සමහර කඩ මේක add කරන්න බැරුව යනවා. එහෙම වුණොත් අපිට email එක වෙනස් කරන්න මේ වගේ ගොඩක් ප්‍රශ්නවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් අද වීඩියෝ අපි කතා කරනවා කොහොමද මේ unavailable කියලා. එහෙම නැත්නම් මගේ දැන් dialog sim එකෙන් මේක මම top up කරන්න එහෙම නැත්නම් in app purchase දේවල් purchase කරන්නේ මෙන්න මේ dialog sim එකෙන් ඒක unavailable කියලා මෙන්න වැටලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ අපි කතා කරනවා මේක කොහොමද available කරගන්නේ. ඒ වගේම තමයි මේක unavailable වෙන හේතුත් මම ඉස්සරහට වීඩියෝ කතා කරනවා. වීඩියෝ ගොඩක් කෙටි වීඩියෝ එකක් වෙවි. ඒකින්ද වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න කියලා මතක් කරනවා. ඉතින් අපි වැඩි කතා නොකර අපි වීඩියෝ එකෙන් පටන් ගමු දැම්ම. ඉතින් මම කරන්න තියෙන්නේ මේක back කරන්න මෙහෙමම. ඊට පස්සේ ඔයා Google Play Store app එක උඩ මෙහෙම ටච් කරන් ඉන්න. එහෙම වුණාම අපිට බලන්න පුළුවන් i අකුරත් එක app info කියලා එකක් තියෙනවා. ඔයාලට මෙහෙම වැටුනේ නැත්නම් මේක ඔයාලට පුළුවන් settings වලට ගිහිල්ලා apps වලට ගිහිල්ලා Google Play Store එකට එන්න. එහෙම ආපුවමත් interface එක මෙන්න මේකම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් එක පහළින්ම තියෙනවා clear data කියලා. පහළින් තියෙනවා options තුනක් තියෙනවා. එකක් force stop, uninstall updates. ඉතින් ඊට පස්සේ clear data තියෙනවා. ඔයා මෙතන force stop දෙන්නත් එපා. uninstall updates දෙන්නත් එපා. uninstall updates දුන්නොත් ඔයා ෆෝන් එක ගන්නකොට තිබ්බු Google Play Store එකේ version එක තියෙන්නේ අන්න ඒක තමයි ඔයාලට ආපහු පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔයා data down කරලා පාවිච්චි කරනකොට auto මේක update වෙනවා. ඒ නිසා data කැපෙන එක විතරයි වෙන්නේ. ඒ නිසා මේක uninstall updates දෙන්න එපා. ඊට එහා පැත්තෙන් තියෙනවා clear data. අන්න ඒක ටච් කරන්න. එහෙම ටච් කරාට පස්සේ අපිට options දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි clear all data, clear cache කියලා. ඔයා දෙන්න clear all data. මේක මෙහෙම ආයි permission okay කරන්න. එහෙම කරාට පස්සේ ඔයා මේක home එකෙන් back වෙන්න. ඊට පස්සේ මම මේක recent එකනොත් අයින් කරගන්නවා. ඊට පස්සේ ඔයා පොඩ්ඩක් notification bar මෙහෙම ඇදලා ඔයා data on කරන් ඉන්න බටන් එකට touch කරලා යන්න. ඔයා setting වලට ගිහිල්ලා sim cards at mobile networks වලට ගියත් හරි. ඉතින් ඔයාට පේනවා මම මේ වෙනකොට sim දෙකක් පාවිච්චි කරන ෆෝන් එකේ ප්‍රධානම හේතුව තමයි මේක unavailable වෙන්න. ඔයාගේ ෆෝන් එකේ තියෙන sim දෙකයි එකිනෙකට වෙනස් sim එකක් වෙන්නේ ඒක. ඒ කියන්නේ මගේ තියෙන මේකට මොබිටෙල් sim එක සමහර කාට ඒ කියන්නේ dialog sim එකට අමතරව මගේ තියෙන මොබිටෙල් sim එක සමහර කට්ටිය මේක දෙන හච්චයක් වෙන්න පුළුවන්. නැත්නම් dialog දෙකක් තිබ්බොත් මේ ගොඩක් කරලා මේ ප්‍රශ්නේ එන්නේ නැහැ. සමහර කාට එන්න පුළුවන්. එහෙම වුණත් මේ ක්‍රමය හරි. ඒත් එන්නෙම නැත්තරම් ඒ වගේම තමයි මොබිටෙල් sim එකක් ඒ කියන්නේ dialog sim එකක් අර වෙනස් sim එකක් තිබ්බොත් මේ ප්‍රශ්නේ එනවා. ඒක ප්‍රධාන හේතුව තමයි ඔයා dialog sim එකෙන් data down කරනවා හැමතිස්සෙම වෙන sim එකක් පාවිච්චි කරලා ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේක data connection එක. ඒ කියන්නේ මම වෙලාවට මොබිටෙල් එකෙන් on කරනවා ආපහු dialog on කරනවා. මෙහෙම මාරුවෙන් මාරු data on කරනකොට අතන unavailable කියලා වැටෙනවා. ඒක සාමාන්‍යයි. ඉතින් මෙතන මොබිටෙල් sim එකක් දැන් මගේ තියෙනවා. මම දැන් data on කරන් ඉන්නේ dialog sim එකෙන්. ඉතින් ඔයාලා පේනවා dialog sim එකෙන් තමයි මම දැන් data on කරන් තියෙන්නේ. ඉතින් ඔයා top up කරනකොට එහෙම නැත්නම් මේක purchase කරනකොට තමයි මේක available වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයාගේ අනිත් sim එක data on කරන්න නැති sim එක ඔයා අනිවාර්යයෙන්ම purchase කරන dialog sim එකෙන් තමයි data on කරන් තියන් ඉන්න ඕනේ. ඉතින් මේවට මගේ අනිත් sim මොබිටෙල් sim එක අන්න ඒකට touch කරලා මොබිටෙල් sim එක turn off කරගන්න ඕනේ. ඒතර ඔයාගේ ෆෝන් එකේ on එකේ තියෙන්නේ dialog sim එක විතරයි. හරි අපි ඒක off කරගත්තා. දැන් back වෙන්න. ආපහු Google Play Store එකට යන්න. පොඩ්ඩක් වෙලාව ගණන් නැත්නම් අපි clear data කරපු හින්දා ඊට පස්සේ මෙම side එකෙන් ඇදලා payments methods වලට යන්න. හරි ඔයාලා බලා ගන්න පුළුවන් මගේ dialog sim එක දැන් අර රතු පාටින් තිබු unavailable එක අයින් වෙලා dialog කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ දැන් අපිට පුළුවන් dialog sim එකට සල්ලි දාලා එහෙම නැත්නම් reload කරලා අපිට Play Store එකේ වෙන්න පුළුවන්, game එකක් ඇතුලේ වෙන්න පුළුවන්, නැත්නම් app එකක් ඇතුලේ වෙන්න පුළුවන්. ෆෝන් එකෙන් කරන ගණ දෙන ගොඩක් ඒවා අපිට dialog sim එක හරහා කරගෙනීමේ හැකියාවක් තියෙනවා. දැන් unavailable නෙමෙයි
මේකේ available තියෙන්නේ. ඉතින් ඔයාගේ purchase කිරීම ඉවරුණාට පස්සේ ඔයාලට පුළුවන් ආපහු අපි කලින් කතා කරපු මොබිලයිස් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ තිබ්බ අනික් SIM එක turn on කරගන්න. එහෙම on කරගත්තාම ටිකක් වෙලා යනකම් මේක මෙහෙම කොළ පාටින් available කරලා වැටලා තියෙනවා. ආපහු ටික දවසක් යනකොට data connection එක එහා පැත්තට මෙහා පැත්තට මාරු කරලා තිබ්බහම ආපහු මේක unavailable වෙනවා. ඉතින් එහෙම unavailable වුණාම මම කියපු විදිහට Play Store එකේ clear data කරලා SIM එක data SIM එක off කරලා අනිත් SIM එක top up කරන්න ඕනේ. SIM එක නැත්නම් purchase කරන්න ඕනේ. SIM එක විතරක් on එකේ තියන් එකෙන් data on කරන් ආපුවාම මේක ආපහු available වෙනවා. ඒක පොඩි දෙයක්. ඉතින් මම හිතනවා ඔයාලට දැන් තේරෙන්නේ නැති කියලා කොහොමද මේක හරියටම කරගන්නේ කියලා. හරි ඉතින් මං හිතනවා දැන් ඔයාලට පුළුවන්කම තියෙනවා කියලා ඔයාලා purchase කරන්න යන SIM එකෙන් කොහොමද unavailable වැටලා තිබ්බොත් ඒක available කරගන්න කියලා. මේක remove කරන්න යන්න එපා. එහෙම වුණොත් සමහරට email එකට ටික කාලයක් යනකම් මේක ආපහු add කරන්න බැරි අවස්ථාවක් එනවා. ඒක මට අත්දැකීමින් දන්න එහෙම දෙයක් වුණ නිසා ඒ නිසා ඔයා remove කරන්න යන්න එපා. මේ දේ කරලා බලන්න. එහෙම නැත්නම් remove කරලා ආපහු add කරන්න. හරි ඉතින් මොන හරි වීඩියෝ එකෙන් දැනගත්තා නම් නොදැන හිටපු දෙයක් වීඩියෝ එක like කරන්න. ඒ වගේම තමයි මොන හරි තාම මේ ගැන ප්‍රශ්න තියෙනවනම් ඔයාලට මේක මේ සාර්ථක වෙන්නේ නැත්නම් ඔයාලා බලන්න පහළ comment section එකේ comment එකක් දෙලා අපිට ගැන කියන්න. එහෙම වුණොත් මම ඒවට reply කරනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම තමයි ඔයගේ යාළුවොත් ඉතින් මේ ගැන නොදන්න මේ වගේ ප්‍රශ්න වලට හැමතිස්සෙම මුහුණ දෙන ඒකටත් මේ වීඩියෝ ගැන දැනගන්න මේ වීඩියෝ බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා තාමත් අපේ SNEXT Tech YouTube channel එක subscribe කරු නැති කෙනා ඉක්මනටම පහළ තියෙන රතු පාට subscribe button එක දැම්ම click කරන්න. ඊට එහා පැත්තේ මතන චුටි bell icon එක click කරලා notification all දෙන්න. එහෙම දුන්නොත් මම ඉස්සර upload කරන videos වල notification එක ඔයා ගාවටම ගෙන්න ගන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් Facebook page එකත් එක්ක එකතු වෙලා නැත්නම් තාමත් ඔයාලට පුළුවන් Facebook එකට ගිහිල්ලා SNEXT Tech කියලා search කරලා අපේ Facebook page එක like කරලා එකතු වෙන්න. Instagram එකත් ඒ විදිහමයි. Instagram එකත් එකතු වෙන්න අමතක කරන්න එපා. අපිව follow කරලා. ඉතින් අපි තවත් වීඩියෝ හමු වෙනකන් ගිහිල්ලා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.